සාදරයෙන් පිළිගන්නා හැමෝම අද මේ වීඩියෝ එකට. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයගලන්ට ගේන්න බලාපොරොත්තු වෙන්නේ සාමාන්‍ය දැනීම ප්‍රශ්න 25ක්. ඉතින් මේ එක ප්‍රශ්නයකට ඔයාලට තප්පර 5ක් ලැබෙනවා. ඒ වගේම හරියට දෙන එක උත්තරයකට ලකුණු 4කුත් ලැබෙනවා. ඔන්න ඉතින් පළවෙනි ප්‍රශ්නය. ලොව බලවත්ම රට කුමක්ද? උත්තරේ තමයි ඇමරිකා එක්සත් ජනපදය. අංක 2. ලොව ධනවත්ම පුද්ගලයා කවුද? උත්තරේ තමයි එලන් මස්ක්. අංක 3. ලොව විශාලතම රට කුමක්ද? උත්තරේ තමයි රුසියාව. අංක 4. ටාජ් මහල පිහිටා ඇත්තේ ඉන්දියාවේ කුමන නගරයකද? ඔව්, උත්තරේ තමයි ඉපැරණි ආග්‍රා නගරය. අංක 5. ලොව දුප්පත්ම රට කුමක්ද? උත්තරේ තමයි දකුණු සුඩානය. අංක 6. ලොව විශාලතම දූපත කුමක්ද? ඔව්, උත්තරේ තමයි ග්‍රීන්ලන්තය. අංක 7. ලොව දියුණුම රට වන්නේ කුමක්ද? මේකටත් උත්තරේ ඉතින් ඇමරිකා එක්සත් ජනපදය. අංක 8. අයිෆල් කුළුණ පිහිටා ඇත්තේ කුමන රටකද? උත්තරේ තමයි ප්‍රංශය. අංක 9. පළමු වරට මිනිසෙක් සඳ මතට පා තැබූ වසර කුමක්ද? උත්තරේ තමයි 1969. අංක 10. ලොව දිගම ගඟ කුමක්ද? ඔව්, උත්තරේ තමයි නයිල් ගඟ. අංක 11. ලොව ජනගහනය වැඩිම රට කුමක්ද? උත්තරේ තමයි අසල්වැසි ඉන්දියාව. අංක 12. ලොව වැඩිම පිරිසක් අදහන ආගම කුමක්ද? උත්තරේ තමයි ක්‍රිස්තියානි ආගම. අංක 13. 2024 ක්‍රිකට් ලෝක කුසලානය දිනූ රට වන්නේ කුමක්ද? උත්තරේ තමයි අසල්වැසි ඉන්දියාව. අංක 14. ලොව ප්‍රචලිතම භාෂාව කුමක්ද? මේකට උත්තරේ තමයි ඉංග්‍රීසි භාෂාව. අංක 15. බ්‍රික්ස් සංවිධානයට අයත් නොවන්නේ කුමන රටද? ඉතින් මේකටත් උත්තරේ ඇමරිකා එක්සත් ජනපදය. අංක 16. පෘථිවියට සූර්යයාට පසු ආසන්නතම තාරකාව කුමක්ද? උත්තරේ තමයි ප්‍රොක්සිමා සෙන්ටෝරි. අංක 17. මෙම පන්දුව භාවිත වන ක්‍රීඩාව කුමක්ද? මේකට උත්තරේ තමයි රගර් ක්‍රීඩාව. අංක 18. ස්කන්ධය මනින ඒකකයක් වන්නේ මින් කුමන ඒකකයද? උත්තරේ තමයි කිලෝග්‍රෑම්. අංක 19. ලොව ජනප්‍රියතම ක්‍රීඩාව වන්නේ? උත්තරේ තමයි පාපන්දු ක්‍රීඩාව. අංක 20. ඉන්දියාවේ අගනගරය වන්නේ කුමන නගරයද? උත්තරේ තමයි නවදිල්ලිය. අංක 21. මෙම ජාතික කොඩිය කුමන රටකට අයිති ජාතික කොඩියක්ද? උත්තරේ තමයි මොරොක්කෝව. අංක 22. සෞර ග්‍රහ මණ්ඩලයේ ශීතලම ග්‍රහයා වන්නේ කුමන ග්‍රහයාද? ඔව්, ගොඩක් කට්ටිය නෙප්චූන් කියලා හිතන්නේ නැති රූප දැක්කම. ඉතින් ඇත්තටම උත්තරේ තමයි යුරේනස් ග්‍රහයා. අංක 22. මුත්තයියා මුරලිදර ලබාගෙන ඇති මුළු කඩු සංඛ්‍යාව කීයද? උත්තරේ තමයි 1374. අංක 24. මිනිස් සිරුරේ සාමාන්‍ය උෂ්ණත්වය කීයද? උත්තරේ තමයි සෙල්සියස් අංශක 36.5 සිට 37.5 දක්වා. අංක 25. ලොව ප්‍රසිද්ධම සමාජ මාධ්‍ය වන්නේ කුමක්ද? මේකට උත්තරේ තමයි Facebook. ඉතින් ඔන්න අපි මේ වීඩියෝ එකේ අවසානයටත් ආවා. ඉතින් ඕගොල්ලන් ලබාගත් ලකුණු ප්‍රමාණය පහළින් කමෙන්ට් එකක් විදිහට දාන්න. ඉතින් ඒ වගේම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබම සුබ දවසක්. ආයුබෝවන්.